मगे हदवतत हरि लस्सन हदवतक හදවතී ආබාධ සහිතව උපදින මෙරට දරුවන්ට ප්‍රතිකාර ලබා ගැනීමට නිසි පහසුකම් නොමැති වීම නිසා වසරකට මෙරට දරුවන් 1500 දෙනෙකුට පමණ ජීවිතය අහිමි වෙනවා. ළමා රෝග විශේෂඥ වෛද්‍යවරුන්ගේ විද්‍යායතනයේ හා මනුසත් දිරණ එක්ව ලිටල් හාර්ට්ස් අරමුදල ආරම්භ කරන්නේ හෘද ආබාධ සහිතව උපදින එම පුංචි හදවත්වලට පණ දෙන්නටයි. ඍජුවේ ආරයා ළමා රෝහල් පරිශ්‍රයේ මහල් 12කින් සමන්විත හෘද සහ වෛද්‍ය දැඩි සත්කාර ඒකක සංකීර්ණයක් ඉදිකිරීම එහි අරමුණ වුණා. මනුසත් දිරණ ඩයලොග් සමග එක්ව ඩයලොග් දුරකථන පාරිභෝගිකයන්ගෙන් පසුගිය වසර අවසානයේත් විශේෂ ඉල්ලීමක් කළා. ඒ 2021 12 වෙනි මස 31 වන දිනට කල් ඉක්ුත් වන ස්ටාර් පොයින්ට්ස් ලිටල් හාර්ට්ස් අරමුදලට පරිත්‍යාග කරන ලෙසයි. පුංචි හදවත් වෙනුවෙන් සංවේදී වූ හදවත් ඇති අතිවිශාල ජනතාවක් මනුසත් දිරණ සමග අත්වැල් බැඳගත්තී. 2,70 ලක්ෂයකට අධික ස්ටාර් පොයින්ට්ස් ප්‍රමාණයක් වාර්තාගත ලෙස ලිටල් හාර්ට්ස් අරමුදල වෙත පරිත්‍යාග කරමින් එම මුදල් නිල වශයෙන් ලිටල් හාර්ට්ස් අරමුදලට පරිත්‍යාග කිරීම ඍජුවේ ආරයා ළමා රෝහලේදී අද සිදු කෙරුණා. ඒ ඩයලොග් ආසිය අටා PLC ආයතනයේ සහ මනුසත් දිරණ සමාජිකයන්ගේ සහභාගිත්වයෙන් මේ අවුරුද්ද විශේෂත්වය තමයි මේ වෙන අවුරුදු වලට වඩා පාරිභෝගිකයින් මේක තමුන්ගේ ප්‍රොජෙක්ට් එකක් කරගත් මිලියන 27ත් එක්ක ඇත්තටම අපි මේ වෙනකොට ස්ටාර් පොයින්ට්ස් වලින් විතරක් මිලියන 100කට කිට්ටු මුදලක් මේ ලිටල් හාර්ට්ස් ව්‍යාපෘතියට බැර කරලා තියෙනවා. මහල් 12ම ස්ට්‍රක්චර් එක හදලා ඉවරයි. දැන් තියෙන්නේ අපිට මේකේ නිම කිරීම කටයුතු ඉවර කරන්න. මේ අවුරුද්දේ අග වෙනකොට අපි බලාපොරොත්තු වෙනවා මේ නිම කිරීම කටයුතු ඉවර කරලා මේ ගොඩනැගිල්ලේ පළමු රෝගියා ඇතුල් කරන්න. පුංචි හදවත් සුවපත් කරන්නට මනුසත් දෙරණ ඉදිරියටත් ඔබේ පරිත්‍යාගශීලී භාවය අපේක්ෂා කරනවා.